ආයිබෝවන් පුතේ මේ වීඩියෝ එක කරන්නේ ගොඩක් ළමයිගේ ඉල්ලීමක් හින්දා මම දැක්ක මගේ කලින් වීඩියෝ එකක් දාලා තිබ්බ 2023 පොලි අනුපාත කොරිඩෝව කියලා ඒ කොරිඩෝවේ බලලා කමෙන්ට් ගොඩක් දාලා තිබ්බා දැන් එක මොකක්ද අනේ කියලා දෙන්න කියලා. හරි. ඉතින් මේ අලුතෙන්ම වෙනස් වුණ මහ බැංකුවේ අලුත් පනත ගැන තමයි කතා කරන්නේ. එතෙන්දී ඔයාලට තියෙන හැම ප්‍රශ්නයක්ම සාකච්ඡා කිරීමක් කරනවා. පළවෙනිම දේ තමයි පුතේ මහ බැංකුවේ පනත. දැනට මහ බැංකුවේ පනත වෙනස් වෙලා තියෙන්නේ දැන් පනත පුතේ 2023 අංක 16 දරන ශ්‍රී ලංකා මහ බැංකු පනත. එතකොට දැන් තියෙන පනත මොකද්ද? 2023 අංක 16 දරන ශ්‍රී ලංකා මහ බැංකු පනත. හරි. දැන් ඔය පනත වෙනස් වෙලා තියෙන්නේ. හරි. ඊළඟ කාරණාව තමයි අර හැමදේම කියලා දෙනවා. ඔයාලා තියෙන ප්‍රශ්න ඔක්කොම මේකෙන් ඉවරයි. හරිද? ඊළඟ කාරණාව තමයි පුතේ අපි ඉගෙනගෙන තිබ්බ නේද මහ බැංකු පනතේ ප්‍රධාන අරමුණු දෙකක් තියෙනවා කියලා. එකක් ආර්ථික ස්ථායීතාවයයි මූල්‍ය ක්‍රමී ස්ථායීතාවයයි. මේ මහ බැංකු පනත මගින් ප්‍රධාන අරමුණු දෙකක් නැහැ පුතේ. තියෙන්නේ එකම එක අරමුණයි. ඒ තමයි දේශීය මිල ස්ථායීතාව. මොකක්ද අරමුණ? දේශීය මිල ස්ථායීතාවය තිරස්ථාර ලෙස පවත්වාගෙන යාම තමයි මේ පනතේ ප්‍රධානම අරමුණ. එතකොට අරමුණු දෙකක් නෑ දැන් තියෙන කීයද? එකයි. එකක් කරාට පැහැදිලි වෙන්නේ නැති කියලා හිතනවා. මේ මහ බැංකු පනතේ වගන්ති තියෙනවා. මේ වගන්ති වල A level වලට අදාළ ටික මම ඔයාලට කියලා දෙන්නම්. පළවෙනිම වගන්තිය තමයි පුතේ A level වලට අදාළ 86 පළවෙනි වගන්තියේ තියෙනවා මෙන්න මෙහෙම. මහ බැංකුවට බැහැ රජයට හරි එහෙම නැත්නම් අපි කියන ආණ්ඩුවට හරි ආණ්ඩුවේ තියෙන ආයතන තියෙන්නේ විදුලි බල මණ්ඩලය, ලංක බැංකුව, මහජන බැංකුව, ජල සම්පාදනයක ඔය වගේ ආණ්ඩුවේ ආයතන තියෙනවනේ. මේ මහ බැංකුවට බැහැ ආණ්ඩුව යටතේ තියෙන කිසිම ආයතනයකටවත් ඍජුව හරි වක්‍රව හරි ණය දෙන්න බෑ. පළවෙනි එක මොකද්ද? මහ බැංකුවට බැහැ මේ රජයට එහෙම නැත්නම් රජයේ ආයතන වලට ඍජුව හෝ වක්‍රව හරි ණය දීම බෑ. ඔතේ පළවෙනිම දේ. හරිද? 86 පළවෙනි වගන්තියේ තියෙනවා ආණ්ඩුවට ඍජුව හෝ වක්‍රව ණය දෙන්න බෑ. සරලව ගොත් ඔච්චරයි. ඊළඟට හැම වගන්තියකටම පුතේ උපවගන්ති තියෙනවා. හරිද? හරි. දෙවෙනි කාරණාව මේකේ A level වලට අදාළ නැහැ. හැබැයි මේ වගන්තියත් ඒවා දැනගෙන ඉන්න. හරිද? හරි. පළවෙනිම දේ මොකද්ද? ඔයාලා ගන්න තියෙන ඉච්චරයි. ආණ්ඩුවට ඍජුව හෝ වක්‍රව ණය දෙන්න මහ බැංකුවට බෑ. තහනම්. හැබැයි දෙවෙනි කාරණාව මේක. ඔයා අහලා තියෙනව නේද? ඔය සොරකුම්පත් පුතේ පුවමාරු වෙනවා ප්‍රාථමික වෙළඳපොළෙන් සහ ද්විතීයික වෙළඳපොළෙන් කියලා. ආයෙ ඉගෙනගෙන තියෙනවා. ප්‍රාථමික වෙළඳපොළෙන් මුලින්ම නිකුත් කරන්නේ. හරි. ඒව නැවත හුවමාරු වෙන්නේ ද්විතීයික වෙළඳපොළ. මෙන්න මේ මහ බැංකුවට කවදාවත් රජයේ සොරකුම්පත් ප්‍රාථමික වෙළඳපොළෙන් මිලදී ගැනීමක් කරන්න බෑ. කවදාවත් ප්‍රාථමික වෙළඳපොළෙන් මිලදී ගැනීමක් කරන්න බෑ. හැබැයි මහ බැංකුවට පුළුවන් ද්විතීයික වෙළඳපොළෙන් මිලදී ගන්න. දැන් මොකක්ද කාරණාව? පළවෙනි දේ තමයි මහ බැංකුවට බැහැ රජයට හෝ රජයේ තියෙන ආයතන වලට ඍජුව හෝ වක්‍රව ණය දෙන්න බෑ. හැබැයි ඒකේ තව දේවල් ටිකක් තියෙනවා. ප්‍රධාන එක ඉච්චරයි. රජයට එහෙම ණය දෙන්න බැරි වුණාට මහ බැංකුවට පුළුවන් මේ රජයේ සොරකුම්පත් ටික ප්‍රාථමික වෙළඳපොළෙන් මිලදී ගැනීමක් කරන්නේ නැතිව ද්විතීයික වෙළඳපොළෙන් මිලදී ගන්න පුළුවන්. හැබැයි එහෙම පුළුවන් වෙන්නේ මෙන්න මේ කොන්දේසි ටික ඉටු වෙනවා නම් විතරයි. පළවෙනි දේ තමයි සියලු නිර්දේශ ඇතුළත් කරලා පාර්ලිමේන්තුව අනුමැති කරන්න ඕන. පාර්ලිමේන්තුව විසින් අනුමැතියක් දෙන්න ඕන. දෙවෙනි කාරණාව තමයි අනුමැතිය දුන්නට පස්සේ ගැසට් එකක් ගහන්න ඕන. ඒ ගැසට් එක හරහා තමයි ගන්න පුළුවන් වෙන්නේ. හරිද? දැන් පළවෙනි දේ ණය දෙන්න බෑ කොහොමවත්.
හරි. ප්‍රාථමික වෙළඳපොලෙන් ගන්නත් බෑ, ද්විතීයිකෙන් ගන්න පුළුවන්. කොහොමද? අනුමැතියත් ඇවිල්ලා ගැසට් එකක් ගිහුවට පස්සේ. ඊළඟ කාරණාව තමයි ගැසට් එක ගැහුවත් අනුමැතිය දුන්නාත් මහ බැංකුවට ද්විතීයික වෙළඳපොලෙන් සුරුකුම්පත් මිලදී ගන්න වෙන්නේ අනුමත කළ ප්‍රමාණයෙන් 105කට වඩා අඩුවෙන්. හරිද? අනුමත කළ ප්‍රමාණයෙන් 105කට වඩා අඩුවෙන් තමයි ඒ ගන්න වෙන්නේ. හරිද? අනුමත කරා නම් ලක්ෂයක් ගන්න වෙන්නේ 5000යි. හරිද? හරි. ඊළඟ කාරණාව තමයි මේ ගන්න සුරුකුම්පත් මාස 6කට වඩා වැඩි වෙන්න බෑ, මාස 6කට වඩා අඩු වෙන්න ඕන. ඒ කියන්නේ කල්පිරීමේ කාලය කියලා එකක් තියෙනවනේ. ඒ කල්පිරීමේ කාලය මාස 6ට වඩා වැඩි වෙන්න බෑ, මාස 6ට වඩා අඩු වෙන්න ඕන. පැහැදිලිද? ඊළඟ කාරණාව තමයි මෙන්න මේක වැදගත්ම කාරණාව. හැබැයි මේක එක්සෑම් අහන්නේ ඔය හැබැයි දැනගන්න ඕන. ඊළඟ කාරණාව තමයි එහෙම මාස 6කට වඩා අඩුවෙන් කල්පිරණයම දුන්නාත් ප්‍රධාන දේ අනේ අපිට ගෙවන්න විදියක් නැහැ, ණය ප්‍රතිව්‍යුහගත කරන්න කියලා රජයට බෑ, මහ බැංකුවෙන් ඉල්ලන්න. හරිද? එතකොට ප්‍රතිව්‍යුහගත කිරීමක් කරන්නවා බැයි. හරිද? ඒ නිසා මේ කොන්දේසි ටික යටත්ව බැලුවොත් කෙලින්ම කියන විදියට 86 පළවෙනි වගන්තියේ තියෙන විදියට මහ බැංකුව රජයට ණය දෙන්නේ නැහැ. පැහැදිලිද? ඕක තමයි පළවෙනිම දේ. ඊළඟට අපි යම් මේකේ දැන් අරමුණ කතා කරා, වෙන දේවල් ටික කතා කරා. පැහැදිලිද? ඊළඟ දේ තමයි මෙන්න මේක. හරිද? පුතේ මේක ගොඩාක් බිස්නස් ගුරුවරු මේක දීලා තිබ්බා. හරිද? ඉකෝන් ගුරුව ගැන නම් දන්නේ නැහැ. බිස්නස් ගුරුවරු නම් දීලා තිබ්බා. හරිද? හේතුව මේ මට ඉකෝන් ගුරුව ගැන හොයන්න වෙලාවක් නැහැ. අනිත් අපේ පන්තියේ ළමයි බිස්නස් පන්ති යනවානේ. ඒ ළමයිගෙන් තමයි දැනගත්තේ මම දන්න විදිහට එක ගුරුවරයෙක් හැර සියලු ගුරුවරුම දීලා තිබ්බේ මෙන්න මේ කතා ටික. ඒ කියන්නේ පැරණි එකමයි දීලා තිබ්බේ. හරිද? මෙන්න පළවෙනි දේ. හතර හරිද? මහ බැංකුව මූල්‍ය ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරනකොට ඒකට භාවිතා කරන පුතේ උපකරණ ටික. හරිද? මේ උපකරණ අපි කලින් බෙදුවේ මේ විදිහට. ප්‍රමාණාත්මක උපකරණයි ගුණාත්මක උපකරණයි. මේ විදියට අපි කොටස් දෙකකට බෙදුවා. ප්‍රමාණාත්මක සහ ගුණාත්මක විදියට. හැබැයි පොතේ අලුත් මහ බැංකු පනත මගින් මෙහෙම එකක් නැහැ. හරි? ප්‍රමාණාත්මක සහ ගුණාත්මක නැහැ. තියෙන්නේ ප්‍රධාන උපකරණ සහ වෙනත් උපකරණ. හරිද? එහෙනම් උපකරණ දෙක මොකද්ද? ප්‍රධාන සහ වෙනත්. ප්‍රමාණාත්මක ගුණාත්මක ටික අයින් වෙලා තියෙනවා. ඒ කියන්නේ නම් ටික වෙනස් වෙලා සමහර ඒවා අලුතෙන් ඇවිල්ලා. හරිද? දැන් ඊට පස්සේ ප්‍රධාන උපකරණ මොනවද? ප්‍රධාන උපකරණ විදියට අලුතෙන් ඇවිත් තියෙන කෙනා තමයි පුතේ එක් දින ප්‍රතිපත්ති පොලි අනුපාතය. මේ තමයි පුතේ ප්‍රධානම කෙනා මූල්‍ය ප්‍රතිපත්තිය මෙහෙවීමේ. හරිද? මහ බැංකු පනතේ අලුත් මූල්‍ය ප්‍රතිපත්තිය මෙහෙවීමේ ප්‍රධාන උපකරණය තමයි එක් දින ප්‍රතිපත්ති පොලි අනුපාතය. මේ මොකක්ද ඉස්සරහට මම කියලා දෙනවා. හරිද? හරි. මේ වීඩියෝ එකේ ඔයාලට ඔක්කොම ටික හම්බ වෙනවා. ආයෙ හොයන්න දෙයක් නෑ. දෙවෙනි එක නිත්‍ය පහසුකම්. මොකක්ද කියලා ඉස්සරහට කියලා දෙනවා. පහසුකම්, පහසු ආහාරේ. තුනේ ව්‍යවස්ථාපිත සංචිත අනුපාතය. හතර පුතේ විවට වෙළඳපොළ කටයුතු. විවට වෙළඳපොළ කටයුතු. මේ තමයි මහ බැංකු මූල්‍ය ප්‍රතිපත්තියේ ප්‍රධාන උපකරණ හතර. ඒකෙන් පළවෙනි කෙනා තමයි ප්‍රධාන කෙනා බවට පත් වෙන්නේ. පැහැදිලිද? හරි. එහෙම අපි ඉගෙන ගත්ත ප්‍රධාන උපකරණ ටික බැලුවට පස්සේ තවත් උපකරණ ටිකක් තියෙනවා. ඒ තමයි වෙනත් උපකරණ. මේකේ පළවෙනි කෙනා තමයි සංනිවේදනය. ඒක පැටලුවාට කමක් නැහැ, කවලම් වලට කමක් නැහැ. දෙක යහ පෙළඹවීම. තුන ඉදිරි මාර්ගෝපදේශක.
හතරේ ණය මත ප්‍රමාණාත්මක සීමා නියම කිරීම. ණය මත ප්‍රමාණාත්මක සීමා නියම කිරීම. ඊළඟ එක පොලි අනුපාත මත උපරිම සීමා නියම කිරීම. මෙන්න මේ ටික තමයි පුතේ වෙනත් උපකරණ විදියට එන්නේ. ඒ කියන්නේ ප්‍රමාණාත්මක ගුණාත්මක නැහැ දැන් තියෙන ප්‍රධාන සහ වෙනත් උපකරණ වශයෙන්. හරි. ඊළඟ කාරණාව තමයි ඔයාලා වැදගත්ම බලන් හිටපු එක කොරිඩෝර් කියන එක කර්ව්. හරිද? හරි. කොරිඩෝර් කියන එක මම කියලා දෙන්නම් පුතේ මෙන්න මේ විදියට. හරිද? හරි. මෙන්න ඉන්නවා මහ බැංකුව. දැන් වාණිජ්‍ය බැංකුව වලට ණය දෙන අවසානම කෙනා කවුද? මහ බැංකුවනේ. හරි. දැන් අවසානම කෙනා මෙයා. හරි. අවුලක් නැහැ. හරිද? ඊළඟ කාරණාව මම ගන්නවා මෙහෙම BOC බැංකුව ඒ බැංකු මාත්‍රක 10 වෙන්න එපා දාන්නවත් එපා. හරිද? උදාහරණයකට ගන්න HNB. හරිද? ඊට පස්සේ සම්පාත් commercial නේද? හරිද? ඔය විදිහට තියෙනවා. බැංකු හතරක් තියෙනවා. හරිද? හරි. උදාහරණ මේ කතාව හොඳට ඉන්නේ. හරිද? මේ මම පුතේ කමර්ෂල් බැංකුවෙන් මෙහෙන් ගන්නකො මොකද මට මේ ඉඩ අවශ්‍යතාවයක් ඕනේ. හරිද? කොමර්ෂල් බැංක්. හරි. මෙන්න පළවෙනිම දේ. උදාහරණ දැන් මේ බැංකු හැමදාම මෙහෙම දෙයක් කරනවා. කොහොමද යක්ද? තමන් ගාව දේ වැඩිපුර සල්ලි ටික අනිත් බැංකු වලට දෙන්න බලනවා. හරිද? එතකොට අනිත් බැංකුත් අද මගේ ගාව ද්‍රවශීලතා අර්බුදයක් තියෙනම් වෙන බැංකුවකින් ටක් ගාලා ගන්නවා. කෙලිම මහ බැංකුවට දුවන්නේ නැහැ. පැහැදිලිද කියන එක? තමන් ගාව වැඩිපුර සල්ලි යාළු බැංකුව වලට දෙනවා. තමන් ගාව සල්ලි නැත්නම් යාළු බැංකුවකින් ඉල්ල ගන්නවා. පැහැදිලිද කියන කතාව? හරි. දැන් ඔයා වගේම තමයි. කෙලිම ඔයා බැංකුවට ගිහින් ණයක් ගන්නෑ. ඔයාට අද සල්ලි ප්‍රශ්නයක් ආවොත් යාළුවෙක්ගෙන් ඉල්ල ගන්නවා. ඔයා ගාව වැඩිපුර තියෙන සල්ලි ටික යාළුවෙට දෙනවා. ඔයා ටක් ගාලා ණයක් අවශ්‍ය වෙච්ච ගාම දුවල මහ බැංකුවට යන්නේ නෑනේ. ඔයාට යන්න බෑ කොහොමත්. ඒකට ඔයාගේ බැංකුවට දුවල යන්නේ නෑනේ. මේක මං කියන්නේ ණයක් ගන්න ටක් ගාලා දුවල යන්නේ. හැබැයි වාණිජ්‍ය බැංකුත් ওই තියරියම තමයි. අතිරික්ත සල්ලි තියෙනකොට යාළුවන්ට ණයට දෙනවා. ද්‍රවශීලතා හිඟයක් වෙද්දී යාළුවන්ගෙන් ණයට ගන්නවා. පැහැදිලිද? හරි. එතකොට මෙන්න මෙහිම මම ගන්නවා හරිද? පොලි අනුපාත දෙක. හරිද? එකක් මම මෙහෙම ගන්නවා. හරිද? මම දාන මේක 5%යි. හරිද? මේකට මම කියනවා නිත්‍ය තැම්පතු පහසුකම් පොලි අනුපාතය. නිත්‍ය තැම්පතු පහසුකම් පොලි අනුපාතය. හරිද? මෙන්න මේ උඩින් දානව 12%ක් මේක ඇවිල්ලා නිත්‍ය ණය පහසුකම් පොලි අනුපාතය. හරි. දැන් මහ බැංකුව මම කපන්නම්කෝ. මේක ඕනේ නෑනේ. හරිද? හරි. ඔය ටික තමයි යන්නේ. මෙන්න මේ නිත්‍ය තැම්පතු පහසුකම් අනුපාතයට කියනවා පුතේ SDFR Standing Deposit Facility Rate. හරිද? නිත්‍ය තැම්පතු පහසුකම් අනුපාතය Standing Deposit Facility Rate. මෙන්න මේකට කියනවා පුතේ නිත්‍ය ණය පහසුකම් එකට කියනවා SLFR Standing Lending Facility Rate. හරිද? නිත්‍ය ණය පහසුකම් අනුපාතය. හරිද? හරි. ඔය එක තමයි තියෙන්නේ. දැන් අපි බලමු මොකද්ද මේ සීන් එක කියලා. යට නිත්‍ය තැම්පතු පහසුකම් පොලි අනුපාතය, ඉර උඩ නිත්‍ය ණය පහසුකම් පොලි අනුපාතය. හරිද? හරි. දැන් මම මේක ලස්සනට වෙන එක වදිනවා. මොකද මේ කතාව ටිකත් එක්ක මම ඊළඟ පේජ් එකට යනවා. ඒ නිසා ඔහොම ඉන්න මම ලස්සනට මේක එහා පැත්තේ දිනවා. තැම්පතු පහසුකම් අනුපාතය.
SDFR standard deposit facility rate. මේක නිත්‍ය ණය පහසුකම් අනුපාතය. මේක ඇවිල්ලා standard lending facility rate. හරි. දැන් මේ කතාව පේනව නේද? හරි. මෙහෙමයි සිරාම කතාව. හරිද? හරි. මම මෙතෙන්ට 105ක් දානවා. මෙතෙන්ට 105යි, මෙතෙන්ට 112යි. හරි. මෙන්න කතාව හොඳට අහගන්න. දැන් හොඳට අහගන්න. මේ තමයි පුතේ මහ බැංකුව මූල්‍ය ප්‍රතිපත්තිය මෙහෙවදී දාලා තියෙන පොලි අනුපාත දෙක. හොඳට අහගන්න. නිත්‍ය තැන්පතු පහසුකම් කියන්නේ මෙහෙම එකක්. හරිද? හරි. ඔයා ගාව වැඩිපුර සල්ලි තියනම් පාගානේ මේ වාණිජ බැංකුව ගාව. හරිද? වාණිජ බැංකුව ගාව වැඩිපුර සල්ලි තියනම් ඒ වැඩිපුර සල්ලි ටික මහ බැංකුවේ ගෙනත් තැන්පත් කරන්න පුළුවන්. ඔයා ගාව තියෙන වැඩිපුර සල්ලි ටික මහ බැංකුවේ ගෙනත් තැන්පත් කරොත් ඔයාට හම්බෙන පොලි අනුපාතය තමයි නිත්‍ය තැන්පතු පහසුකම් පොලි අනුපාතය. ඒ තැන්පතු පොලි අනුපාතය 5යි. පැහැදිලිද කතාව? ආගා වැඩිපුර සල්ලි තියෙනම් ඔයාට කොහෙකින් දාන්න පුළුවන්ද? ආ බැංකුවක් නම් මහ බැංකුවට ගිහිල්ලා දාලා ඉන්න පුළුවන්. ඔයා වාණිජ බැංකුවක් නැහැ. හරිද? හරි. ඊළඟ කාරණාව තමයි මෙන්න හොඳට ඉන්නේ. දැන් මහ බැංකුව කියනවනේ වැඩිපුර සල්ලි තියෙනම් අරන් එන්න මම දෙනවා 5ක් කියලා. මේ අනුපාතය 5යි. හැබැයි මම ඔයාට මේ කතාව පටන් ගනිද්දිම කිව්වා අතිරික්ත සල්ලි තියෙනම් හොඳයි. අතිරික්ත සල්ලි තියෙනම් හොඳයි. අතිරික්ත සල්ලි තියෙනම් වාණිජ බැංකුව තව වාණිජ බැංකුව වලට ණය දෙනවනේ. ඔව්. පැහැදිලිද? හරි. දැන් හොඳයි. දැන් මම ඇවිල්ලා BOC බැංකුව HNB බැංකුවල සල්ලි හිඟයක් තියෙනවා. දැන් මගේ ගාව සල්ලි තියෙනවා. මහ බැංකුව කියනවා වැඩිපුර සල්ලි තියෙනම් අරන් එන්න මම 5 ගානේ දෙන්නම් කියලා. හරිද? මගේ ගාව තියෙන සල්ලි මම HNB බැංකුවට දෙනව නම් දෙන්නේ 5%කට වඩා වැඩියෙන්ද අඩුවෙන්ද? මම දෙන්නේ 5%කට වඩා වැඩියෙන්ද අඩුවෙන්ද? වැඩියෙන්ද අඩුවෙන්ද? වැඩියෙන්නේ. ඇයි හේතුව තමයි මට මහ බැංකුවට දුන්නෝ 5%යි. හැබැයි මෙයාට දුන්න ඕනේ ඊට වඩා අඩුවෙන් දුන්නොත් මට පාඩුයිනේ. ඒ නිසා මම මෙයාට දෙන්නේ 5%ට වඩා වැඩි. ක්ලියර්ද මං කියන එක? හරි. ඒ කියන්නේ මගේ ගාව වැඩිපුර සල්ලි තියෙනම් මම වාණිජ බැංකුවක් නම් මම ඒක ණයට දෙන්නේ හොඳයි ණයට දෙන්නේ මහ බැංකුව මට කියලා තියෙන අනුපාතයට වඩා වැඩි. ඒ කියන්නේ මහ බැංකුව කිව්වා වැඩිපුර සල්ලි තියෙනම් අරන් එන්න ඔයා මගේ බැංකුවට මම ඔයාට 5% දෙන්න. හැබැයි මහ බැංකුවේ දැම්මෝ 5%යි හම්බ වෙන්නේ මම HNB බැංකුවට දෙන්න ඕනේ ඊට වඩා අඩුවෙන්ද වැඩියෙන්ද? වැඩි. ඇයි? ඊට වඩා අඩුවෙන් දුන්නොත් මට පාඩුයිනේ. HNB බැංකුව කියනවා ඔයාට මෙතන 4ට දෙන්න. මම කියන බෑ. ඇයි? මහ බැංකුව ගෝ 5ක් දෙන්නම් කියලා. ඉතින් 5ක් මහ බැංකුව දෙන්නම් කියද්දි මට ඉතින් මහ බැංකුවට දෙන්නේ නැතුව අරයට 4ට දීලා වැඩක් නෑනේ. ඒ නිසා මම කරන්නේ 5ට දෙන්නෙත් නෑ. ඇයි? ඇයි 5ට දෙන්නේ නැත්තේ? ඌට දෙන්නේ මොකටද? මෙයාට දෙනවා. විශ්වාසය වැඩි මහ බැංකුව. ඒ නිසා මම මහ බැංකුවට සල්ලි දාන්නේ නැතුව HNB බැංකුවට සල්ලි දානවා නම් HNB බැංකුවට ණය දෙනවා නම් HNB බැංකුවට ණය දෙන්නේ 5%ට වඩා වැඩි. පැහැදිලිද දින කතාව? හරි. එතකොට මේ නිත්‍ය තැන්පතු පහසුකම් කාණ්ඩේ වාණිජ බැංකුව වලට අතිරික්ත සල්ලි තියෙනවා. ඊළඟ කාරණාව නිත්‍ය ණය පහසුකම් පොලි අනුපාතය. හොඳයි. දැන් හොඳයි මේ කතාව මෙන්න හොඳ කතාව ඊළඟ කතාව. හරිද? මහ බැංකුව කියන වාණිජ බැංකුව වලට හරි ඔයාලට සල්ලි නැත්නම් කවුද කියන්නේ? මහ බැංකුව කියන වාණිජ බැංකුව වලට හරි ඔයාලට සල්ලි නැත්නම් වාණිජ බැංකුව ඔයාලා ඉන්න මගින් ණය ගන්න මම ඔයාට දෙනවා 12%ක පොලි අනුපාතයක් යට දෙනයි. දැන් මොකක්ද කියන්නේ? හොඳට හංගින්න. මහ බැංකුව කියනවා වාණිජ බැංකුව වලට ඔයාලා එන්න සල්ලි නැත්නම් මගේ ගාවට මම දෙන ඔයාට ඇති තරම් 12 ගන්න. එතකොට ඔයා වාණිජ බැංකුවක් නම් පුතේ හරි මහ බැංකුව කියලා තියෙනවා 12%කට ණය දෙනවා කියලා. හරි. හතරයිද? 12% ණය දෙනවා කියලා කියනවා. නියමයි.
දැන් ඊළඟ කාරණාව ඔයාට මහ බැංකුවෙන් ඇති වෙනකන් 12 ගන්න ණය ගන්න පුළුවන්. ප්‍රශ්නයක් නේ. හරිද? හැබැයි ඔයා හිතන විදියට අනිත් වාණිජ්‍ය බැංකු ණය දෙන්නේ 12ට වඩා වැඩියෙන්ද 12ට වඩා අඩුවෙන්ද? පළවෙනිම දේ තමයි පුතේ අනිත් බැංකු බලනවා. මූ මහ බැංකුවට ගියෝ 12ට ණය ගන්නවනේ. ඉතින් මහ බැංකුවෙන් ණය ගන්නවට වඩා මගෙන් ණය ගන්න නම් මම දෙන්න ඕන පොලී අනුපාතය මීට වඩා අඩුයි. පැහැදිලිද කතාව? ඒ කියන්නේ පුතේ මේ තමයි වෙළඳ පොලේ තියෙන පොලී අනුපාතය තියෙන්නේ මේකට වඩා වැඩියෙන් මේකට වඩා අඩුයි. පැහැදිලිද කතාව? හරි. ඊළඟ කාරණා මේක. දැන් මේක තමයි පොලී අනුපාත කොරිඩෝර් වෙන්නේ. ඉහළ සීමාව නිත්‍ය ණය පහසුකම් පොලී අනුපාතය, පහළ සීමාව නිත්‍ය තැන්පතු පහසුකම් අනුපාතය. හැබැයි දැන් පොලී අනුපාත කොරිඩෝරේ ගැන එක්සෑම් එක කියන්නේ කොරිඩෝර වෙනස් වෙලා මේ පැත්තට ඇවිල්ලා. හරි. මෙහෙම තියෙද්දි මහ බැංකුව දැන් මේ දෙක කොහොම තියාගෙන අලුතෙන් අපිට දෙනව අනුපාතයක්. හරිද? ඒ අනුපාතය තමයි මෙන්න මේ අනුපාතය. අලුතෙන් දෙන අනුපාතයක් මෙන්න මෙතන මම මේක දානවා. මේක ඇවිල්ලා OPR overnight policy rate. ඒ කියන්නේ එක් දින ප්‍රතිපත්ති පොලී අනුපාතය. හරිද? එක් දින ප්‍රතිපත්ති පොලී අනුපාතය. හරිද? ඊළඟ කාරණාව තමයි ප්‍රති විකුණුම් කොන්දේසි සහ ප්‍රති මිලට ගැනුම් කොන්දේසි කියලා කොන්දේසි දෙකක් තියෙනවා. අහලා තියෙනවනේ. හරි. මහ බැංකුව විසින් පුතේ සුරකුම්පාත් මිලදී ගැනීමක් කරන්න පුළුවන්, විකිණීමක් කරන්න පුළුවන්. හරිද? ප්‍රති මිලදී ගැනීම කියන්නේ මෙහෙමයි. මහ බැංකුවක ප්‍රති මිලදී ගැනුම් කිවිසුම් කියන්නේ මොකද්ද? මහ බැංකුවට අනුව පුතේ ප්‍රති මිලදී ගැනුම් කිවිසුම් කියන්නේ ප්‍රති කියන්නේ නැවත මිලදී ගන්නව කවුද? මහ බැංකුව. මහ බැංකුව ප්‍රති මිලදී ගැනුම් කිවිසුම් කරනවා කියන්නේ මහ බැංකුවේ සුරුකුම්පත් ටික වාණිජ්‍ය බැංකුවලට දෙනවා. ඔයාලා ගන්න නැවතම මොක දවසක මිලදී ගන්නවා. එතකොට මට කියන්න මහ බැංකුව ප්‍රති මිලදී ගැනීමේ කිවිසුම් වලට එනකොට මහ බැංකුවේ සුරුකුම්පත් ටික වාණිජ්‍ය බැංකුවලට යනවා. වාණිජ්‍ය බැංකුවල සල්ලි මහ බැංකුවට එනවා. ප්‍රති මිලදී ගැනීමේ කිවිසුම් ක්‍රියාත්මක කරන්නේ අතිරික්ත මුදල් වාණිජ්‍ය බැංකුවල තියෙනකොටද හිඟයක් තියෙනකොටද? අතිරික්ත මුදල් තියෙනකොට. ඇයි? මහ බැංකුවේ සුරුකුම්පත් වාණිජ්‍ය බැංකුවලට ගිහිල්ලා ඒ කට්ටිය සල්ලි මහ බැංකුවට එන්න නම් මේ කට්ටිය ගාව තියෙන්න ඕන සල්ලි. නේද? කියන්නේ මහ බැංකුව ප්‍රති මිලට ගැනීමේ කිවිසුම් ක්‍රියාත්මක කරන්නේ මේ කට්ටිය ගාව සල්ලි තියෙනකොට. හරිද? ඊළඟ කාරණාව තමයි ප්‍රති විකුණුම් කිවිසුම්. ඒ කියන්නේ මම නැවත විකුණනවා. හරි. අර කට්ටිය ගාව තිබ්බ සුරුකුම්පත් ටික කාලයක් ගිහිලා ඒ කට්ටියගේ සුරුකුම්පත් ටික මහ බැංකුව මිලට ගන්නවා. ඒ කට්ටිය සුරුකුම්පත් මෙහෙ මිලට ගන්නකොට මහ බැංකුවේ සල්ලි යනවා වාණිජ්‍ය බැංකුවලට. ඒ සුරුකුම්පත් ටික මහ බැංකුවට එනවා. එතකොට ඒ කට්ටියට සල්ලි යන්නේ ඒ කට්ටිය ගාව සල්ලි නැති හින්දා. ඒ කියන්නේ ප්‍රති විකුණුම් කිවිසුම් කරන්නේ මේ කට්ටියට ද්‍රවශීලතා හිඟයක් තියෙනකොට ප්‍රති මිලට ගැනීමේ කිවිසුම් කරන්නේ ද්‍රවශීලතා අතිරික්තයක් තියෙනකොට. එතකොට මෙන්න කතාව. දැන් වාණිජ්‍ය බැංකුව වල සල්ලිනේ වාණිජ්‍ය බැංකුව වල සල්ලිනේ නියමයි. හරි. කීපයකට සල්ලිනේ. අද කියනවා අද එක් දින පොලී අනුපාතය 8යි. අවුලන්නේ මහ බැංකුව කියලා තියෙනවා නිත්‍ය ණය පහසුකම් අනුපාතය 12යි. ඇත්තටම ණය දෙන්නම් 12 ගන්න. හරි. දැන් මේ කට්ටිය ගාව සුරුකුම්පත් තියෙනවා. මේ සුරුකුම්පත් ටික මහ බැංකුවට පුළුවන් විකුණන්න. හරිද? සුරුකුම්පත් ටික මහ බැංකුවට විහිදෙනවා. ඒතර මහ බැංකුව ගන්නේ ප්‍රති විකුණුම් කිවිසුම් හරහා. ඇයි? මහ බැංකුව ප්‍රති විකුණුම් කිවිසුම් කරන්නේ වාණිජ්‍ය බැංකුවල ද්‍රවශීලතා හිඟයක් තියෙනකොට. හරි. ඒතර ප්‍රති විකුණන්න යනකොට මොකද වෙන්නේ? අපිට සල්ලි එනවා නේද? එතකොට පුතේ මෙන්න අපිට ද්‍රවශීලතා හිඟයක් තියෙනකොට තමයි ණය ගන්න යන්නේ. එතකොට පුතේ මෙන්න මේ දෙක අතර තමයි ප්‍රති විකුණුම් කිවිසුම් ක්‍රියාත්මක වෙන්නේ. ප්‍රති විකුණුම් කිවිසුම් ක්‍රියාත්මක වෙන්නේ මෙන්න මේ දෙක අතර. එතකොට ප්‍රති විකුණුම් කිවිසුම් ක්‍රියාත්මක කරනකොට පුතේ ඉහළ සීමාව නිත්‍ය ණය පහසුකම් වෙලා පහළ සීමාව එක් දින ප්‍රතිපත්ති පොලී අනුපාතය වෙනවා. හරිද? හරි.
ඊළඟ කාරණා. දැන් මගේ ගාව සල්ලි තියෙනවා. මම ගාව සල්ලි තියෙන නිසා මම මහ බැංකුවෙන් සුරුකුම්පත් මිලට ගන්නවා. හරිද? ඒතර මහ බැංකුව ක්‍රියාත්මක කරන්නේ ප්‍රති මිලට ගැනීමේ ගිවිසුම්. නේද? හරි. ඒතර මගේ සල්ලි ටික මේ බලන්න මහ බැංකුවේ තැන්පතු විදියට දැම්මොත් 5% දෙනවා. හැබැයි සුරුකුම්පත් මිලට ගත්තොත් මේ බලන්න මහ බැංකුව කියලා තියෙනවා අද පොලී අනුපාතය 8%යි. එතකොට පුතේ මොකද්ද වෙන්නේ? මෙන්න මෙතෙන්දි තමයි ප්‍රති මිලට ගැනීමේ ගිවිසුම් ක්‍රියාත්මක වෙන්නේ. එතකොට පුතේ ප්‍රති මිලට ගැනීමේ ගිවිසුම් ක්‍රියාත්මක වෙද්දී ඉහළ සීමාව එක් දින ප්‍රතිපත්ති පොලී අනුපාතයක්, පහළ සීමාව නිත්‍ය තැන්පතු පහසුකම් අනුපාතයක් විදියට ක්‍රියාත්මක වෙනවා. මේක තමයි පුතේ සරල වශයෙන් කියලා දෙන්න තියෙන්නේ. වෙන්න මේ ටික තමයි එක්සෑම් එකේ අහුවොත් අහන්නේ.